कखयो निभानं द्वेषखयो निभानं मोहखयो निभानं। तेरुवान सरनाई ईलंगट पास समुदय सभ्य धर्म एक सियलु धर्म स्पर्शी समुदेवी एहट रूप स्पर्शेन कनट शब्द स्पर्शेन नासेट गंध स्पर्शेन दिवट रस स्पर्शेन कायट पोट्टब स्पर्शेन मनसट धम्म स्पर्शेन एना मेन्न मे हाईपोले स्पर्शेन तमाई सियलु धर्म समुदेवी एना पास समुदेव पास समुदया सभ्य धर्म स्पर्शेमय मे सियल धर्म समुदेवी एना मेन्न मे स्पर्शे वेना आकार देखाती है इतना देखा चांदे आकार देखाती पुना एवागे मानसिकारे आकार देखाती पुना एवागे स्पर्शे आकार देखाती है मुकाद्य आकार देख एकाक्तमाई मैं अविद्या तृष्णा युक्त स्पर्श वेन अकुशल अकुशल सीत की अभी एक राग देश मोह हित की स्पर्श सिद्ध वेन एना इतकोट समुदेवी एकांत मिथन समुदेवी एकांत अकुशल धर्म एना दंगे पेन एक मेक संबंध है चांदे इलांट मानसिकारे समुदय अनादिवासी पास अनादिवासी हेम कोटासे इकटे का बद्धवेला क्रियावल एना पिंगती नदी यमक स्पर्शवी मेन मेकन अकुशल सीत की कुशल सीत की कारण मत अन्यतन ये समुदेवन धर्म स्वभाव तीरने वे दपीत मुको उभन्नी रागेन देहेन मोहन युक्त नबद मोहतक ऐसी स्पर्शन रूप शब्द गंधरस स्पर्श धर्म सियाल संपास्य बोट पत्ते एन जानित संपास्या वेदना है इत अनुकूल वेदना वाग इन राग संपास्या वेदना सुख वेदना जानित द्वेष इन्ना इन्ने द्वेष संपास्य इत अनुकूल दुख वेदना देवेन इन्ने इत अनुकूल सुख वेदना समुदेवेन आकार सपदुख उपेक्षा वशन उपेक्षा के मोह उपेक्षा सपदुख उपेक्षा वशन तुंग आकार स्पर्शे अणु धर्म समुदेवेन एना स्पर्शे तुले इन का लोके तुले स्पर्शे तुली लोक स्पर्शे तुलीन लोके यमर मुना क्रागेन्द्रेन मोहिंग स्पर्श करीद एवं स्पर्श करानी लोके आई लोके स्पर्श कर मिंग इन अर्हतुन हंस लोक स्पर्श करोट अर्हतुन हंस के हेट रूप स्पर्श विदे तो अर्हतुन हंस के कारण शब्द स्पर्श विदे तो ना से दीवट रस स्पर्श मन दहस स्पर्श विदल स्पर्श विनो ऐना अर्हतुन हंस लोक स्पर्श कर राग देश मुह पवती नुम चित्त संतान यह अकुशल चित्ते अंगिम्मा मे अरमु स्पर्शवेन सा मुखदेन्नी इतना सकस्यन नवत पुनर्भवे एकाकिवे तस्मा पुनर्भ होती है लोके पावती लोके नवत समुदेवेन्नी एक लोकस्पर्श आख्या लोके स्पर्श करे रागेन्देशन मोहि अमरमुना स्पर्श कराकल इतना कर्म समुदेवेन ये समुदेवन कर्म तुली कर्म भावे सकाशन कर्म भावे तुली दुख स्कंदे लोके सकाशन पंचस्कंद लोके स्पर्श आखिरी लोके स्पर्श कर जीवत्न ताम ऐना लोके लोक स्पर्श निधासी कोहमद ऐना लोक स्पर्श निधासी ना अरे हे पीली बंद कण पीली बंद अनाद नाश दिवस मनस पीली बंद पवती चंद्र कृष्ण सामूल्य मुद्री अंत ఇలాంటి శీల రూప శబ్ద గంధ రస స్పర్శ ధర్మ పిలిమద శీలు తృష్ణ దుర్వియందు ఏ విధియటమ విజ్ఞాన సంపస్స సంపజ్జ వేదన కిన తిస్సాకారేమ తిస్పూల గణమేతి
එකකින් පහගානි පස්සරක් හය 30 මේ 30 ගැන මැති චන්දරාගෙන් නිදහස් වෙනවා. එදාට මොකද වෙන්නේ? එදාට ඒ ස්පර්ශය වෙලා උපේක්ෂසති පාරිශුද්ධියෙන් සිද්ධ වෙන ස්පර්ශය. අන්න අරිහතුන් වහන්සේගේ ස්පර්ශය. දැන් අරිහතුන් වහන්සේ තුලත් උපේක්ෂාව තියෙනවා. අර ලෝකයා තුලත් උපේක්ෂාව තියෙනවා. එහෙනම් මේ දෙකේ වෙනස මොකද්ද? ලෝකයා තුල උපේක්ෂාව කියලා කියන්නේ මෝහෙන් යුක්ත උපේක්ෂාවක්. ඒ කියන්නේ අනුසය කෙලෙස් සහිතවම මාන උද්දච්ච අවිජ්ජා කියන සංයෝජනයන් සහිතවම මාන භවරාග අවිජ්ජා කියන අනුසයන් සහිතවම පවතින ස්පර්ශය. එනිසා එතන හැමතිස්සෙම එයාට මේ මම තමයි මේ ලෝකේ ස්පර්ශ මට තමයි මේ ස්පර්ශය සිද්ධ වෙන්නේ මම තමයි මේ ස්පර්ශ කරන්නේ මම තමයි මේ රූපය දකින්නේ මම තමයි මේ සද්දය අහන්නේ මම තමයි මේ ගන්ධයේ රසයේ ස්පර්ශයේ අදහස දැනගන්නේ කියන මෙන්න මේ විපල්ලාසයෙන් නිදහස් වෙන්න බෑ. චිත්ත විපල්ලාසේ. එනිසා මොකද වෙන්නේ? ආදි ශ්‍රාවකෙක් වුණත් යම් කිසි මාර්ගයේ යම් දුරක් ගිය අරිහත් ඵලයෙන් මෙහා ඉන කෙනෙක් වුණත් ඒ විපල්ලාසයෙන් නිදහස් වෙන්න බෑ. එනිසා ඒ මට්ටමේ මොහයක් ඔහු තුළ පවතින මමත්වයක්. එනිසා මොකද වෙන්නේ? ඒ උපේක්ෂාව රාගෙන් සිද්ධ නොවුනට, දේශෙන් සිද්ධ නොවුනට, මොහෙන් සිද්ධ වෙලා නිසා ඒක වෙලා මොහ උපේක්ෂාව. ඒ කියන්නේ එතන අදුක්කම සුඛ වේදනාව කියන එක දැනගන්නේ මමෙක්. ඒ නිසා එකට කියනවා මොහ උපේක්ෂාව කියලා. නමුත් අරිහතුන් වහන්සේ කියන தත්ත්වය තුළ එහෙම එකක් නැහැ. උන්වහන්සේ කියන සියලුම සංගෝචන දුරු කරලා සියලු අනුසයනු දුරු කරලින නිසා උන්වහන්සේ ලබන ස්පර්ශය සාකල්යම පාරිශුද්ධයි. එතන රාග දේශ මොහ මාත්‍රයක්වත් නැත්තම් එතන පිළිලා තියෙන සතියත් පිරිසිදුයි. ඒ උපේක්ෂාවත් පිරිසිදුයි. ඒ නිසා කියන උපේක්ෂා සති පාරිශුද්ධිය කියලා. ඒ කියන්නේ රහතන් වහන්සේගේ උපේක්ෂාවත් සිහියත් පිරිසිදුයි. ඒ නිසා මොකද වෙන්නේ? එතන ස්පර්ශ කොච්චර සිද්ධ වුණත් ඒක ස්පර්ශයන් නිසාවත් නැවත කර්ම සමුදය වෙන්නේ නැහැ. අන ලෝකයේ ස්පර්ශ කිරීම නතර වෙලා. ලෝක ස්පර්ශ වෙන්නේ නැහැ. ලෝක ස්පර්ශ වෙන්නේ නම් එතන රාගදේශ මොහ පවතින්න ඕන. රාගදේශ මොහ පැවතුනොත් තමයි පුනර්භවය සකස් වෙන්නේ. පුනර්භවය සකස් වුනොත් තමයි ලෝකේ සකස් වෙන්නේ. එන රහතන් වහන්සේ තුල රාගදේශ මොහ මාත්‍රයක්වත් නැත්තම් එතන සිද්ධ වෙන්නේ ඇහැට රූපයක් ඝාතනය වෙනවා විතරයි. ඒ සම්මා ඥාන මගින් මෙසේ රූපයක් දැක්කා කියලා දැනගන්නවා මිසක් මේ මමයි දැනගත්තේ කියලා මමත් ඉස්සරහට එන්නේ. ඒ නිසා රහතන් වහන්සේ තුල පවතින පිරිසුදු ස්පර්ශයට කියන උපේක්ෂසති පාරිශුද්ධ ස්පර්ශය. එතන පවතින පිරිසුදු උපේක්ෂාවත් පිරිසුදු සතිය පිරිසුදු කිව්වේයි. ඒ දෙකම රාගෙන් දේසෙන් මොහෙන් තොරයි. එහෙනම් පින්වතුනි ඔන්න ස්පර්ශයේ ආකාර දෙක. එහෙනම් එකක් ඇවිල්ලා ක්ලේශ සහගතයි අනිත් එක ඇවිල්ලා ක්ලේශයෙන් තොරයි. එහෙනම් ක්ලේශ සහගත ස්පර්ශයේ පවතින්නේ කාටද? ලෝකයේ හැසිරෙන පුද්ගලයන් තුල. එහෙම නැත්නම් ලෝකයේ තුල සැරිසරන්නා පුද්ගලයන් තුල. ක්ලේශයෙන් තොරව ස්පර්ශ සකස් වෙනවා අරිහතුන් වහන්සේ තුල. ඒ නිසා එතරම් ධර්ම එතන සකස් වෙනවා සමුදේ වෙනවා. හැබැයි ඒ සමුදේ වෙන්නේ දුක්ඛ ස්කන්ධය සකස් කරන ධර්ම නෙවෙයි. ධර්මයේ සමුදේ කරන ධර්ම. ඒවම ඒව මේ තස්ස කේවලස්ස ධම්මානං සමුදය හෝති කිව්වේ ඒකයි. එතන සාකල්යෙම සමුදේ වෙන්නේ ධර්මයේ. එහෙනම් රහතන් වහන්සේ කෙනෙක් රූපයක් ස්පර්ශ කරනකොට අපි සම්මුතිය රහතන් වහන්සේ ස්පර්ශ කරනවා කියලා කිව්වට ඇත්තටම රහතන් වහන්සේ මම මේ රූපේ දකින්නවා කියලා හිතාගෙන අර ලෝකයා ස්පර්ශ කරන ආකාරයට ලැබෙන ස්පර්ශයක් නෙවෙයි ඒක. කර්මානුරූපව ඒ ඇහැට විපාකයක් වශයෙන් රූපයක් මුණගැහෙනකොට එතන පවතින සම්මා ඥාන නිසාම උපේක්ෂසති පාරිශුද්ධිය නිසාම එතනින් සමුදේ වෙන්නේ ජරා මරණය වෙතින් සමුදේ වෙන්නේ ධර්ම. ඒ කිය දුක්ඛ ස්කන්ධය සමුදේ වෙන්නේ නැහැ. එතනින් එහාට උන්වහන්සේට ඒ ධර්ම ඥානය පහළ වෙනවා. ධර්මාභෝධය එතනින් එහාට ක්‍රියාත්මක වෙන්නේ. ධර්ම ඥානය තමයි එතනින් එහාට පවතින්නේ. එහෙනම් ධර්මයෙන් දැනගත්ත වෙනවා. එහෙම නැති වෙන්න, එහෙම ඇරෙන්න කර්මයක් සමුදේ වෙන්නේ නැහැ. ධර්මයේ සමුදේ වෙන්නේ. ඒකයි වෙනස. එහෙනම් අන්න එක නුවණින් දකින්න ඕන. එතකොට උන්වහන්සේ ඒ දැක්ක රූපය ගැන ප්‍රඥාවෙන් නුවණින් මෙනෙහි කරනවා. එතකොට ඒ රූපය අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන්, අසුභ වශයෙන්මයි දකින්නේ. කිසිම අවස්ථාවක රහතන් වහන්සේට රූපේ නිත්‍ය වශයෙන්, සැප වශයෙන්, අත්ත් වශයෙන්, සුභ වශයෙන් පේන්නේ නැහැ. එහෙනම් අන්න සබ්බේ පස්ස සමුදයෝ සබ්බේ ධම්මා කියප එකේ තේරුම. පස්ස සමුදය සබ්බේ ධම්මා කියව එකේ තේරුම තමයි පැහැදිලි කරේ. මං හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා ස්පර්ශය ආකාර දෙක. එහෙනම් කෙලෙස් මාත්‍රයක් හරි තියෙනකන් එතන සම්පස්සයක් සකස් වෙනවා. ඒ සම්පස්සය තුළ කර්ම භවය සකස් වෙනවා. එනිසා ස්පර්ශය පිරිසිදු නැහැ.
නිසා එතන සෑම විටම ලෝකයේ ස්පර්ශ වීමක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. එහෙනම් රාග දේශම හවසන් වෙච්ච තැන පාරිශුද්ධ ස්පර්ශ වීමක් තියෙනවා. ඒ අරිහතුන් වහන්සේ තුළ පවතින ස්පර්ශය ඒ ස්පර්ශයෙන් ලෝකේ සමුදේ වෙන්නේ නැහැ. ධර්මයේ ප්‍රමණයයි සමුදේ වෙන්නේ. දුක්ඛ ස්කන්ධය නෙවෙයි. එතනින් එහාට ධර්මයේ. ඒ කියන්නේ අරිහතුන් වහන්සේලාත් මේ ලෝකෙ දින රූප දකින්න සද්ද අහනවා ගන්ධ රස ස්පර්ශ දැනගන්නවා. ඉතින් ඒව දැනගත්තට ඒවෙන් උන්වහන්සේලා තුළවත් කිලුට කට ගන්න නැහැ. ලෝකයට තියෙන අවඩක් නැහැ. ඒ සෑ දැන ගැනීමක් වන් ලෝකයේම යහපත පිණිසයි උන්වහන්සේලා යොදා ගන්න. උදාහරණයක් කිව්වොත් එක්තරා දවසක මුගලන් මහරහතන් වහන්සේයි ලක්කන මහරහතන් වහන්සේයි ගිජ්ජකූට පර්වතයේ ඉඳලා පහළට වඩිනවා. මේ වෙලාවේ මුගලන් මහරහතන් වහන්සේ ගිජ්ජකූට පර්වතයේ පාමුල දිහා දැකලා බලලා සිනාවක් පහළ කළා. පුංචි සිනාවක් පහළ කළා. ඊට පස්සේ ලක්කන මහරහතන් වහන්සේ ඇහුවා, "ඇවත් මොග්ගල්ලාණියනි, ඔබ වහන්සේ කුමක් නිසාද මේ සිනාව පහළ කරේ?" ඊට පස්සේ කිව්වා, "ඇවත්නි, මේ ගිජ්ජකූට පර්වතයේ පාමුල විශාල සිව්වනක් පිරිසක් ඉන්නවා. ගිනි ගන්නා වූ පාත්‍ර අතැතිව, ගිනි ගන්නා වූ චීවර දරාගෙන, ගිනි ගන්නා වූ උතුරු සළු දරාගෙන, භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන් පිරිසක් ප්‍රේතය බවට පරිවර්තනය වෙලා විශාල පෙරේත සන්නිපාතයක් මේ ගිජ්ජකූට පර්වතයේ වටා හඬමින් ගමන් කරනවා." අර වගේ ගිනි ගන්නා සිරුරු ඇතුව, ගිනි ගන්නා වස්ත්‍ර ඇතුව, ගිනි ගන්නා පාත්‍ර ඇතුව භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාගෙන සිව්වන පිරිසම මේ ගිජ්ජකූට පර්වතයේ වටා ගමන් කරන ඔක්කොම පෙරේතයෝ කියලා කිව්වහම ඊට පස්සේ උන්වහන්සේ කිව්වා, "මෙච්චර වටින ශාසනයක් මුණ ගැහිලත් තථාගතයන් වහන්සේගේ සම්බුද්ධ ශාසනයක උරුමකරුවන් වෙලත් ඒ පිරිස ඒ උත්තරීතර ශාසනය වරදවා පරිහරණය කළා, ඒ විඳින දුක දැක්කලා මේ සත්‍යයගේ අඥානකම කෙබඳුද කියලා මෙනෙහි කරනකොට මට සිනා පහළ වුණේ" කියලා උන්වහන්සේ දේශනා කරා. ඊට පස්සේ ලක්කන මහරහතන් වහන්සේ, උන්වහන්සේ ඉර්දිවන්ත මහරහතන් වහන්සේ කෙනෙක්, කොච්චර සිහි කරලා බැලුවත් උන්වහන්සේට පේන්නේ නැහැ දෙයක්. ඊට පස්සේ ඉතින් කිව්වා, "ඇවැත්නි, මට නම් එහෙම දෙයක් පේන්නේ නැහැ. ඔබ වහන්සේගේ දිවසට එසේ දෙයක් පේනවා. අපි මේ බව බුදු පියාණන් වහන්සේට දැනුම් දෙමු" කියලා. ඊට පස්සේ සම්මා සම්බුදු පියාණන් වහන්සේට මුගලන් මහරහතන් වහන්සේ විසින් මේ කතාව දැනුම් දෙනවා. මේ පුවත. ඊට පස්සේ මුගලන් මහරහතන් වහන්සේ දැක්ක දේ අනිකුත් කිසිම රහතන් වහන්සේ කෙනෙක්ට පේන්නේ නැහැ. මොකද උන්වහන්සේගේ දිවස ප්‍රබලයි. ඉතින් සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා, සත්‍යයක් මුගලන් දේශනා කළේ, පෙන්වලා දුන්නේ, ඔය කියන ප්‍රේත සන්නිපාතය මම දැක්කේ අද නෙවෙයි, බුද්ධත්වයට පත් වෙච්ච මොහොතේ. බුද්ධත්වයට පත් වෙලා එදා ඒ අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේ නම් වූ මහා ශාස්ත්‍රතුමන් වහන්සේ ලෝකෙ පහළ වෙලා ඒ උතුම් වූ ශ්‍රී මහා බෝධි මූලයේ ඉඳගෙන ධර්මය නුවණින් මෙනෙහි කරන වෙලාවේ, පටිසමුප්පාදේ මෙනෙහි කරන වෙලාවේ උන්වහන්සේ දැක්ක දෙයක් ගැනයි සඳහන් කරන්නේ. එතකොට උන්වහන්සේ දේශනා කරන බුදු පියාණන් වහන්සේ එදා මම දැක්කට මෙතන මෙහෙම ප්‍රේත සන්නිපාතයක් ඉන්න බව කාටවත් කිව්වේ නැත්තේයි එය තේරුම් ගැනීමට සහ දැකීමට තරම් ඥානයක් වැඩිච්ච නැති පිරිසක් හිටපු නිසා. එතකොට ඒ අය බොරුවක් කියලා හේතුවත් ඒක, නැත්නම් ඒකට අපවාදයක් කරොත් ඔවුන්ට අවඩක් වෙන නිසායි එසේ දේශනා නොකළේ. නමුත් දැන් මගේ ශාසනයේම ශ්‍රාවකේ සාක්ෂි දරනවා, එනිසා මම ඒ කතා පොත හෙළි කරන්නම් කියලා එයින් පස්සේ ඒ භික්ෂුන් භික්ෂුණීන් උපාසක උපාසිකාවන් ශාසනය වරද්දගත් හැටි දේශනා කරනවා. පෙර ශාසනයක දුස්සීලකමෙන් ඉඳගෙන ශාසනයේ අර්ථය වර්ධවා පරිහරණය කරලා සිව්පසයට ඇලිලා ශාසන අර්ථය පැත්තකට විසිකලා දාලා මුදල් හොය හොය, ධන ධාන්‍ය හොය හොය, ගෙවල් දොරවල් නඩත්තු කර කර ආදී අනාදි වශයෙන් විදාකාර කුටුම්බ නඩත්තු කර කර කාම ආස්වාදයන් විඳිමින් විවිධාකාර තුච්ච නින්දිතාකාරයෙන් ජීවත් වෙලා අන්තිමට ඒ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වනක් පිරිසම
ගිනිගන්නා සිරුර ඇති, ගිනිගන්නා පාත්‍ර ඇති, ගිනිගන්නා වස්ත්‍ර ඇති, පෙරේත බවට පත් වෙලා දැන් ওই ගිජ්ජකූට පර්වතයේ වටේට දැන් කල්ප ගානක් තිස්සේ ඇවිදිනවා කියලා. අඬ අඬ පැලපෙලපි. දැන් අන බලන්න මං කියන දවස උනේ. එහෙනම් දැක්කද මුගලන් හාමුදුරුව දැක්කද? දැන් මුගලන් හාමුදුරුව දැක්ක දෙයින් මොකද සමුදේ උනේ? උන්වහන්සේට ජරා මරණ සමුදේ උන්නේ නැහැ. එහෙනම් මුගලන් මහරහතන් වහන්සේ දැක්ක දෙයින් සමුදේ උනේ ධර්මයි. අන්නේ ධර්ම දේශනාව අහලා බොහෝ දෙනෙක් විශාල සැපතකට පත් වුණා. විශාල පිරිසකට ශ්‍රී සද්ධර්මය අවබෝධ වුණා. විශාල පිරිසක් නිවන් දැක්කා. ඉතින් අන්නේ කය රහතන් වහන්සේලා මේ ලෝකේ රූපයක් දැක්කා, සද්දයක් ඇහුවා, ගන්ධයක් රසයක් ස්පර්ශයක් අදහසක් දැනගත්තත් ඒ සියල්ල තුලින්ම මතුවෙන්නේ තථාගතයන් වහන්සේගේ ධර්මයේ මිසක් අන් කිසිවක් නොවේ. ඒ නිසා ඒ ස්පර්ශය සාකල්යෙන්ම පිරිසිදුයි.